ආයුබෝවන් පුංචි අපේ චිත්‍ර පන්තියට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. දරුවනේ අද පුංචි අපේ පන්ති හරහා මේ පොඩි කට්ටිය අඳින්නට යන්නේ පෝයදා අපේ පන්සල කියන මාතෘකාවට යටතේ. ඉතින් පෝයදා අපේ පන්සල කියන මාතෘකාව යටතේ චිත්‍ර අඳිනකොට අපි මුලින්ම බලන්න ඕනේ මොන වගේ දේවල්ද අපට මේ චිත්‍රය තුළට අඳින්න පුළුවන් වන්නේ කියලා. ඉතින් ඔයාලා දන්නවා පොය දවසට අනිවාර්යයෙන්ම හඳ පායලා තියෙනවා නේද? ඉතින් රාත්‍රී අහස දැන් රාත්‍රී කාලේ අඳින්න වෙන්නේ නේද? හඳ පායලා තියෙනවා පේන්නේ රැටනේ. ඉතින් පොය දවසේ හඳ ලොකුවට පායලා තියෙනවා. ඉතින් ඒ වගේම වර්ණ ගත්තාම අඳුරු පැහැයක් නේද? රාත්‍රී කාලේ දවල් කාලේදී වගේ නෙවෙයිනේ, හිරු එළිය නෑනේ. ඉතින් ටිකක් තද වර්ණ තමයි අපිට වර්ණ ගැන්වීමේදී භාවිතා කරන්නට වෙන්නේ. ඉතින් මුලින්ම ඉතින් මෙයාලා චෛත්‍ය ඇඳලා ඒගොල්ලෝ මං හිතන්නේ වැවක් එහෙම දානවා ඉස්සරහින්. ඉතින් පඳුරු දාලා ඊළඟ ගස් මේ ආදී දේවල් ඒගොල්ලෝ අඳිනවා. ඉතින් මුලින්ම යාළ වර්ණ ගැන්වීමේදී දැන් චිත්‍ර ඇඳලා පස්සේ වර්ණ ගැන්වීමේදී ලා වර්ණ තමයි මුලින්ම යොදන්නේ. මොකද තද වර්ණ යෙදුවොත් ඒවා ලා වර්ණ එක්ක මිශ්‍ර වෙලා අපිට චිත්‍රය හරියට ගන්න බැරි වෙන නිසා ඉස්සෙල්ලාම ලා වර්ණ ඉස්සෙල්ලාම චෛත්‍යයට ටිකක් ලයින්ස් වලට අලු පැහැයත් ඉන් පස්සේ සුදු පැහැයත් යොදමින් වර්ණ ගන්නවා. ඊට පස්සේ යාලා හඳ වර්ණ ගන්නවා. ඉතින් වලාකුළුත් ඒ විදිහටම තියලා ඉන් පස්සේ ඒගොල්ලෝ ගස්සුයි අර පඳුරු ටිකයි තමයි වර්ණ ගන්වන්නේ. ඉන් පස්සේ යාලා දැන් චෛත්‍ය කොටස් ඉවර වෙලා හඳත් ඉවර වෙලා ගහේ කඳ ගස්වල කොළ සහ පඳුරු තියුණාට පස්සේ තමයි ඉතින් වතුර වර්ණ ගන්වන්නේ. ඉතින් වතුරත් වර්ණ ගන්නුවාට පස්සේ යාලා අන්තිමටම තමයි අහසට යන්නේ. ඉතින් දැන් සැලකිලිමත් වෙන්න ඕන රාත්‍රී කාලයේදී වර්ණ ටිකක් තද වර්ණ තමයි අපි යොදන්නේ. ඉතින් අහස වුණත් අපි කළු පැහැයත් තදට හුරු නිල් පැහැයත් යොදලා චුට්ටක් කහ වර්ණයත් ලාවට යොදමින් තමයි අපි මොකද හඳ එළියට චුට්ටක් කහ වර්ණය පැතිරෙනවන නේද? ඒ ආකාරයට මික්ස් කරලා අපි අහසේ වර්ණය ටිකක් තදට ගන්නවා. ඊළඟට ඒ වැටෙන හඳ එළිය වතුර වැටෙන ආකාරයත් අපි පෙන්වන්නට උත්සාහ ගන්නවා. ඉතින් අපේ දරුවෝ ටික ඉතින් ওই විදිහට තමයි ඉතින් මේ පොයද අපේ පන්සල මේ අය අඳින්නේ. ඉතින් ඔයාලත් බලන්න ඉතින් නේද?